සංජානාට අවුරුද්දක් යන්න කලින් සැමියා එපා වෙයි. සැමියා අත්හැර සංජානා තනියම ලංකාවට. සංජානාගේ විවාහය අවසන් බවට ඇය රටටම කියයි. ජනප්‍රිය රංගන ශිල්ಪಿණී සංජානා ගමාරච්චි බොහෝ කලක් ලිව් ඉන් ටුගෙදර් සිටමින් විවාහ දිවියට පැමිණ තිබුණා. ඉන්පසු විවාහ උත්සවයෙන් අනතුරුව ඔවුන් විදෙස් රටකට ගොස් තිබුණා. නමුත් මේ වන විට එම විවාහය අවසන් වී සංජානා නැවතත් ලංකාවට තනිවම පැමිණ තිබෙනවා. ඇය පවසන්නේ මම ආපහු තනිකඩ වෙන්න පටන් ගත්තා යනුවෙන්. මේ පිළිබඳව ඇයට බොහෝ පිරිසක් දොස් නගා තිබුණේ මේ ආකාරයෙන්. මෙයාගේ තියෙන නීති රීති අනුව මෙයත් එක්ක මෙච්චර කල් හරි මනුස්සයෙක් හිටපු එකට ඌට සම්මාන දෙන්න ඕන. මම හිතුවා හරි මෙයා ආස සල්ලි වලට ආදරයක් නෑ. කාටවත් පහත් වෙන්න කැමති නෑ තමන්ගේ මිනිහටවත්. මිනිහා පිට ගෑණි වෙන තැනක මෙයා හිර වෙන්න කැමති නෑ. යනුවෙන් බොහෝ දෙනා පවසනවා.